ලංකාවේ වමට ඔය අල්පේච්ඡකම සහ ඔය කුහකකම පුරුදු කරේ JVP එක. සම සමාජ පක්ෂෙවත් කොමියුනිස්ට් පක්ෂෙවත් නෙවෙයි මං හිතන්නේ. ජවිපේ කවදත් ඔක්කොම නෙවෙයි, කවදත් පොඩි පරිභෝජනවාදී ජීවිතයට එරෙහිව මතයක් ගෙනාවා. යාන වාහන ලොකු ගෙවල් දොරවල්. ඒගොල්ලෝ කිව්වා පාලකයාත් අල්පේච්ඡ වෙන්න ඕන. අපි යන්නේ V8 වල පස්ස තියන්නේ නෑ. මේවා විකුණනවා, අපි වගේ ඉස්කෝල හදනවා. පොඩි අල්පේච්ඡ රාජ්‍යයක අර පිට රට අර මේ ජනාධිපතිකමෙන් විශ්‍රාම ගිහිල්ලා යනකොට පුට් සයිකලේ යනවා. මොකද මම ඩිස්කවරිය ගිහිල්ලා නැවැත්තුවාම යහලබැද්දේ පන්සලේදී මේකෙක් මට කියනවා ඩිස්කවරි ඇතුලේ දාලා පුච්චනවා කිව්වා. මං කිව්වා උඹලට පුච්චන්න පුරුදු බව මං දන්නවා කියලා. මං කිව්වා මාව ඩිස්කවරි දාලා පුච්චන්න එපා. අනිත් එවුන්ට එහෙම එකක් ගන්න පාර කියලා දෙපන්. පොතක් පතක් කියවපන්.